සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Windows Home version එක සහ Windows Pro version එක. මේ දෙකේ තියෙන වෙනස්කම් මොනවාද? ඒ වගේම තමයි ඔයා PC එකක් build කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉන්නවනම් ඔයාගේ PC එකට install කරන්න ඕන මේ versions දෙකෙන් මොකක්ද? සහ ඔයාට match වෙන version එක මොකක්ද? අද වීඩියෝ එකෙන් කතා කරමු ඒ ගැන. Calling action! You are watching CREATIVEARTLK. AI tool එකක් පාවිච්චි කරලා මෙන්න මේ විදිහට එක ක්ලික් එකකින් ඔයාගේ වීඩියෝ එක enhance කරගන්න ඕනේද? ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ තියෙන links follow කරලා hitpow video enhancer tool එක download කරගන්න. මේ software එක install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ simple interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ ඔයාලගේ වීඩියෝ එක drag and drop කරන එක. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය කරන AI model එක මෙන්න මේ section එකෙන් තෝරගන්න පුළුවන්. පොඩි example එකක් පෙන්නුවොත් ඔයාලට පේනවා ඇති මේ වීඩියෝ එක ටිකක් blur වෙච්ච resolution අඩු වීඩියෝ එකක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ section එකට ඇවිල්ලා face AI model එක තෝරලා මෙතන තියෙන preview කියන button එක press කරන්න. දැන් ඔයාලට පේනවා ඇති කොච්චර හොඳ result එකක් එනවද කියලා. ඉතින් මේ විදිහටම ඔයාලට පුළුවන් ඔයාලගේ videos වල color enhance කරගන්න, ඒ වගේම stable නැති වීඩියෝ එකක් stable කරගන්න, ඊට අමතරව කැඩි කැඩි යන වීඩියෝ එකක් ටිකක් smooth කරගන්න. මේ tool එක පාවිච්චි කරලා ඔයාලගේ out of focus වෙච්ච වීඩියෝ එකක්, ඒ වගේම over exposure වීඩියෝ එකක් මෙන්න මේ වගේ දේවල් repair කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන description area එකේ තියෙන links follow කරලා මේ tool එක දැන්ම try out කරලා බලන්න. PC එකක් ඔයා build කරාට පස්සේ ඔයා decide කරනවා ඒ PC එකට install කරන්න Windows 10ද Windows 11ද කියලා. Windows 11 Windows 10 එක compare කරාට පස්සේ Windows 10 වලට වඩා Windows 11 elegant look එකක් තියෙනවා. ඒ වගේම සම්පූර්ණයෙන්ම අලුත් වෙච්ච refresh UI එකකුත් අපිට Windows 11 වල බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම ඔයා decide කරනවා වෙන්න පුළුවන් මම Windows 11 install කරනවා කියලා. හැබැයි ඊට පස්සේ එන ප්‍රශ්නේ තමයි Windows 11 වල home version එකද Pro version එකද install කරන්න කියලා. ඉතින් මම main features ටිකක් එක්ක මේ home version එක සහ Pro version එක ඔයාලට explain කරන්නම්. එතකොට ඔයාලට lazy way decision එකක් ගන්න ඔයාගේ computer එකට install කරන්නේ මොකක්ද කියලා. මම මුලින්ම කතා කරන්නේ Windows වල එන security feature එකක් ගැන. මේ security feature එකේ නම තමයි BitLocker. ඉතින් මේ feature එකෙන් හැකියාව තියෙනවා අපේ hard drive එකක් සම්පූර්ණයෙන්ම encrypt කරන්න. මොකක්ද මේ encrypt කරනවා කියන්නේ? මම මේ විදිහට ඔයාලට example එකක් දෙන්නම්. අපි හිතමු අපේ desktop computer එකේ හෝ laptop එකේ වෙන්න පුළුවන් hard drive එකක් තියෙනවා. ඉතින් මේ hard drive එක අපි ගලවගෙන ගිහිල්ලා වෙන computer එකකට plug කරනවා. ඊට පස්සේ අපිට ලේසියෙන් මේකේ තියෙන file access කරන්න පුළුවන්. අපි හිතමු අපි නෙමෙයි මේ hard drive එක ගලවගෙන යන්නේ. අපි හිතමු කවුරු හරි මේ hard drive එක අපි නොදැනුවත්වම ගලවගෙන ගිහිල්ලා වෙන computer එකකට plug කරලා එයාට හැකියාව තියෙනවා අපේ data ටික සම්පූර්ණයෙන්ම වෙනත් තැනකට copy කරගන්න හෝ එයාට access කරන්න. ඉතින් මේ encrypt service එකෙන් අපිට හැකියාව තියෙනවා අපේ partition එකක් encrypt කරාට පස්සේ ඒ partition එක අරන් ගිහිල්ලා වෙන computer එකකට plug කරාට වැඩක් නෑ. ඒ කෙනාට කිසිසේත්ම අපේ data access කරන්න බෑ. BitLocker එකෙන් අපේ hard drive එකක් encrypt කරාට පස්සේ අපි වෙන තැනකට ගිහිල්ලා hard drive එක access කරන්න නම් ඒ encrypt කරන වෙලාවේ අපි දුන්න password එක නැත්නම් key එක ඕන නැවත ඒක unlock කරගන්න. ඉතින් මම හිතනවා අපේ data වල ඒ වගේම අපේ hard drive වල privacy එක ගැන හිතද්දි අපේ data protection එක ගැන හිතද්දි මේ BitLocker කියන feature එක අතිශය වැදගත් කියලා. ඉතින් ඔයා use කරන්නේ Windows Home version එකක් නම් මේ BitLocker පහසුකම ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාට මේ feature එක access කරන්න ඕන නම් ඔයාට සිද්ධ වෙනවා Windows Pro version එකට යන්න. ඊට පස්සේ මම කතා කරන්නේ Windows Home version එකට සහ Pro version එකට තියෙන hardware support එක. ඉතින් අපි මුලින්ම කතා කරමු මේ versions දෙකට කොච්චර ප්‍රමාණයක් RAM support කරනවද කියලා. ඉතින් ඔයා Home version එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ home තියෙන computer එකකට GB 128ක් වෙනකන් RAM support කරනවා. ඒ වගේම තමයි ඔයා Windows version එක පාවිච්චි කරන්නේ Pro version එකක් නම් ඔයාගේ computer එකට 2 TB වෙනකන් RAM support කරනවා. ඊට පස්සේ ඔයා කල්පනා කරයි home version එකේ අපිට ඇතිතරම් RAM support කරනවා නේද? ඉතින් Pro version එක මොකටද කියලා. ඔය කතන්දරේ මෙහෙමයි. සාමාන්‍යයෙන් අපි gaming හොඳම PC එකක් හැදුවත් සාමාන්‍යයෙන් අපි හිතමු RTX card දාලා හොඳ motherboard එකක් එක්ක හොඳ processor එකක් එක්ක අපි gaming PC එකක් හැදුවත් අපි ගොඩක් දුරට මේකේ maximum RAM එක දාන්නේ 32 GB විතර. ඒ වගේම තමයි අපි workstation එකක් හැදුවත් editing වලට හැදුවත් අපි ගොඩක් දුරට පාවිච්චි කරන්නේ 32 GB වගේ RAM. ඉතින් GB 128ක් ඒ වගේම 2 TB වෙනකන් RAM upgrade එකක් ඕනේද? RAM upgrade එකක් ඕන වෙන්නේ අපි හිතමු සමහර program developersලා ඉන්නවා එක machine එක ඇතුලේ virtual PCs හදනවා. ඔයාලා මේ විදිහට සමහර විට virtual PC create කරලත් ඇති ඔයාගේ PC එක ඇතුලේ. අපි හිතමු ඔයා Windows 11 පාවිච්චි කරනවා. ඔයාට අවශ්‍ය වෙනවා
Ubuntu කියන OS එක එක්ස්පෙරිමන්ට් කරලා බලන්න. නැත්නම් මොකක් හරි මේකට තියෙන ඇප්ලිකේෂන් එකක් රන් කරලා බලන්න ඕන. එහෙමත් නැත්නම් අපි හිතමු අපේ කම්පියුටර් එකේ Windows 11 තියෙනවා main OS එක විදිහට. අපිට ඕන මේ OS එක ඇතුළෙම Windows 7 වගේ OS එකක් දාලා මොකක් හරි එක්ස්පෙරිමන්ට් එකක් කරන්න. එහෙමත් නැත්නම් අපිට අවශ්‍ය වෙන මොකක් හරි software එකක් install කරලා මේක ටෙස්ට් කරන්න. ඉතින් අපිට හිතෙනවා නම් අපේ main OS එකේ මේක ටෙස්ට් කරන එක secure නැහැ කියලා. අපිට හැකියාව තියෙනවා virtual PC එකක් හදාගන්න අපේ machine එක ඇතුළෙම. ඔයා මේ විදිහට virtual PC එකක් හැදුවට පස්සේ ඒකට හැකියාව තියෙනවා ඔයාගේ hardware direct access කරන්න. example එකක් විදිහට ඔයාගේ process එකේ cores කීයක් මේකට access කරනවද, ඒ වගේම ඔයාගේ RAM capacity එක කොච්චරක් මේකට ගන්නවද කියලා ඔයාට මේ virtual PC එක create කරද්දි decide කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි හිතමු virtual PCs කිහිපයක් ඔයාගේ machine එකේ ඔයා run කරන්න බලාපොරොත්තු වෙනවා නම් මොකක්ම හරි purpose එකකට ඔයාට RAM capacity එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. example එකක් විදිහට අපි හිතමු අපේ GB 16ක් තියෙන්නේ කියලා. ඉතින් GB 16න් අපි 5GB විතර මේ virtual PC එකට වෙන් කරනවා. අපි මේ virtual PC එක run කරාට පස්සේ අපේ GB 16 RAM එකෙන් පහක් සම්පූර්ණයෙන්ම virtual PC එකට වෙන් වෙලා අපිට ඉතුරු ටික තමයි අපේ main PC එකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි හිතමු මේ විදිහට ලොකු task එකක් අපි run කරන්න බලාපොරොත්තු වෙනවා නම් අනිවාර්යෙන්ම RAM එක අපිට අතිශය ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම ලොකු RAM capacity එකකට යන එක අපිට ඉතාමත් වැදගත් වෙනවා. ඉතින් සාමාන්‍ය typical user කෙනෙක්ට, ඒ කියන්නේ එදිනෙදා editing කරන, gaming කරන user කෙනෙක්ට මේ විදිහ අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ගොඩක් වෙලාවට ඒ අයට 32 වගේ RAM capacity එකක් හොඳටම ප්‍රමාණවත්. එහෙමත් නැතුව අපි හිතමු extreme level එකට යනවා කියලා. ඒත් අපිට 64GB RAM එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඔයාලට හිතෙනවා නම් RAM එක GB 128කට එහාට අප්ග්‍රේඩ් කරන්න ඕනි කියලා ඔන්න home එකේ ඉන්නතුව Pro එකට යන්න පුළුවන්. මොකද Pro එකේ 2TB වෙනකන් RAM support එකක් තියෙන නිසා. ඊළඟට මම කතා කරන්නේ processor support එක. නැත්නම් අපේ motherboard එකට CPU කීයක් add කරන්න පුළුවන්ද මේ versions දෙකේ. ඉතින් ඔයා home version එක පාවිච්චි කරනවා නම් cores 64ක් තියෙන එක CPU එකක් ඔයාට ඔයාගේ කම්පියුටර් එකේ motherboard එකට plug කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන් කල්පනා කරයි කොහොමත් එක process එකයිනේ add කරන්න පුළුවන් කියලා. නැහැ. processors කිහිපයක් add කරන්න පුළුවන් motherboards මේ වෙද්දිත් නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් ඒව පාවිච්චි වෙන්නේ විශේෂ වැඩවලට. ඉතින් ඔයා Windows 11 හෝ Windows 10 Pro පාවිච්චි කරනවා නම් ඔයාලට හැකියාව තියෙනවා processors දෙකක් සහිත motherboard එකක් අරගෙන processors දෙකක් මේකට add කරන්න. ඒ වගේම තමයි මේ processors දෙකේම core capacity එක 128ක් වෙනකන් support කරනවා. ඉතින් ඔයාලා බලාපොරොත්තු වෙනවා නම් මේ වගේ extreme build එකකට යන්න ඔයාට ගැලපෙන්නේ අනිවාර්යෙන්ම Pro version එක. ඊට පස්සේ මම කතා කරන්නේ Hyper-V virtualization ගැන. ඉතින් ඔයාලට මතකනේ මම RAM ගැන කතා කරද්දි කිව්වා virtual PCs අපේ machine එක ඇතුලේ create කරන්න පුළුවන් කියලා. මේකට virtual box කියලාත් කියනවා. ඉතින් ඒ විදිහට ඔයාට virtual box නැත්නම් virtual PCs create කරන්න ඕන නම් ඔයාගේ main OS එක ඇතුලේ ඔයා ළඟ තියෙන Windows Home version එකක් නම් ඔයාලට හැකියාවක් නැහැ ඒ දේ කරන්න. ඉතින් ඒ විදිහට experiment කරලා බලන්න ඕන නම් අපි හිතමු ඔයාගේ main OS එක තියෙද්දි ඔයාට අවශ්‍යයි Windows 7 වල මොකක් හරි experiment එකක් කරන්න. එහෙමත් නැත්නම් ඔයාට සැක සහිත software එකක් test කරලා බලන්න ඕනේ. ඉතින් මේ වගේ වැඩවලට තමයි virtual box use කරන්නේ. example එකක් විදිහට Windows වල එන sandbox feature එක ඔයාලා හොඳටම දන්නවා ඇති. ඔයාලා අහලත් ඇති, සමහර වෙලාවට experiment කරලත් ඇති. ඉතින් මේ විදිහට virtual PC එකක් එහෙමත් නැත්නම් virtual box එකක් create කරන්න ඕන නම් ඔයාට home OS එකක් තියෙනවා නම් ඒක කරන්න බෑ. අනිවාර්යෙන්ම Pro version එකක් වෙන්න ඕන. Pro version එකේ ඔයාට හැකියාව තියෙනවා sandbox වගේ features access කරලා වෙනත් OS පවා ඔයාගේ main OS එක ඇතුලේ experiment කරලා බලන්න. ඒ වගේම ඔයා Windows Home version එකක් පාවිච්චි කරනවා නම් Windows වලින් එන sandbox feature එක ඔයාලට ලැබෙන්නේ නැහැ. ඒ වෙනුවට ඔයාලට හැකියාව තියෙනවා third party application එකක් use කරන්න. example එකක් විදිහට VM virtual box වගේ softwares use කරලා ඔයාට virtual box experience එක ගන්න පුළුවන් home version එකේ ඉද්දි. එතනින් එහාට ගිහිල්ලා Windows ලම provide කරන sandbox feature එක access කරන්න නම් ඔයාට Pro version එකක් අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මම කතා කරන්නේ Windows වල තියෙන remote desktop කියන feature එක ගැන. මේක හරියටම සමානයි. ඔයාලා දන්නවනේ TeamViewer සහ AnyDesk කියන apps දෙක. ඉතින් මේ විදිහට third party applications වලින් කරන වැඩේම තමයි Windows වලින් inbuilt අපිට දීලා තියෙන්නේ. ඉතින් ඔයා home version එකක් පාවිච්චි කරනවා නම් මේ remote desktop කියන feature එක ඔයාට බලා ගන්න වෙන්නේ නැහැ. හැබැයි ඔයාට මේ feature එක බලා ගන්න පුළුවන් Windows Pro
Pro version එකක් use කරනවා නම්. පොඩි example එකක් දුන්නොත් අපි හිතමු ඔයාගේ ගෙදර computer එකක් තියෙනවා. ඒකේ තියෙන Windows Home version එක. ඒ වගේම තමයි ඔයාගේ office එකේ තියෙන computer එක නැත්නම් ඔයාගේ workstation එකක් තියෙනවා. ඒකේ තියෙන Windows Pro version එකක්. ඉතින් ඔයාට අවශ්‍ය වෙනවා ගෙදර computer එකෙන් remote desktop කියන feature එක use කරලා ඔයාගේ අර second computer එක access කරන්න. හැබැයි ඒ විදිහට කරන්න බෑ. මොකද home කියන version එකේ remote desktop feature එක නැති හින්දා ඔයාගේ computers දෙකම Pro version එක නම් තියෙන ඔයාට හැකියාව තියෙනවා remote desktop feature එක හරහා ඔයාගේ computers දෙක දෙපැත්තේ ඉඳලා ඒ විදිහට access කිරීමේ chance එක ලැබෙනවා. ඒ වගේම කිසිම ගැටලුවක් නැහැ. home එක පාවිච්චි කරද්දී අපිට remote desktop feature එක නැති වුණාට අපිට හැකියාව තියෙනවා third party application හරහා වෙනත් computer එකක් operate කරන්න. ඒ වගේම වෙනත් කෙනෙක්ට අපේ computer එක operate කරන්න දෙන්න. example එකක් විදිහට AnyDesk ඒ වගේම TeamViewer වගේ apps වලින් අපිට හැකියාව තියෙනවා third party remote access feature එක use කරන්න. අවසාන වශයෙන් මම කතා කරන feature එක තමයි delay update. ඉතින් ඔයා Windows home version එකක් use කරනවා නම් අපි හිතමුවා ටිකක් busy schedule එකක ඉන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී බැරි වෙලාවත් Windows update එකක් run වුණොත් සමහර වෙලාවට අපිට බලාගෙන ඉන්න සිද්ධ වෙනවා මේ update එක ඉවර වෙනකම්. ඉතින් Windows Home version එකකදී ඔයාලට හැකියාව තියෙන්නේ පැය කිහිපයකට මේ update එක delay කරන්න. හැබැයි ඔයා Pro version එකක් පාවිච්චි කරනවා නම් ඔයාට හැකියාව තියෙනවා සති 5ක් වෙනකම් මේ update එක delay කරන්න. ඉතින් එක අතකින් බැලුවොත් මේ විදිහට update delay කරන්න එන feature එක හොඳයි වගේ පෙනුනට මම recommend කරන්නේ නැහැ මේ විදිහට Windows update එකක් ලොකු කාලයක් delay කරන්න කියලා. මොකද අපි Windows පාවිච්චි කරද්දී ගොඩක්ම internet එක්ක ගනුදෙනු කරනවා. හැමදාම අපි websites වලට යනවා එක දේවල් එක්ක internet එකේ තියෙන දේවල් එක්ක ගනුදෙනු කරනවා. ඉතින් මේ වගේ අවස්ථාවකදී අපේ computer එකේ තියෙන security එක ගොඩක් වැදගත්. ඒ වගේම අපේ Windows OS එක කිසිම ප්‍රශ්නයක් නැතුව stable ගෙනියන්න. ඒ කියන්නේ සමහර වෙලාවට ඔයා දැකලා ඇති application crash වෙනවා, file explorer stuck වෙන ප්‍රශ්න එනවා. ඉතින් මේ වගේ ගොඩක් ප්‍රශ්න බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයා update එක නොකර හිටියොත්. මොකද update වලින් ගොඩක් වෙලාවට අපේ Windows එක stable තියාගන්න ඒවැය තියෙන අඩුපාඩු निराකරණය කරලා තමයි අපිට මේ updates එන්නේ. ඉතින් updates අපි delay කරනවා කියන්නේ ඒක අපේ OS එකේ security එක ඒ වගේම OS එකේ stable ගතිය. නැත්නම් අපිට smoothly වැඩ කරන්න තියෙන පහසුකම අපි හිතාමතාම නැති කරගන්නවා වගේ වැඩක්. ඉතින් අනිවාර්යෙන්ම Windows 10 වෙන්න පුළුවන්, Windows 11 වෙන්න පුළුවන්. ඔයාට හැකි ඉක්මනින් ඔයාගේ වැඩ ටික ඉවර වෙච්ච ගමන්ම time එකක් වෙන් කරගෙන මේ updates අනිවාර්යෙන්ම run කරන්න. අපි හිතමුවා Windows Home එකේ ඉඳලා Windows Pro එකට ඔයාට update වෙන්න ඕනි කියලා. එතනදී ඔයාගේ Windows OS එක reinstall කරන්න අවශ්‍ය නැහැ. ඔයා home version එක පාවිච්චි කරනවා නම් Pro key එකක් ගන්න. Pro activation key එකක් ඔයාගේ home එකට add කරාට පස්සේ ඔයාගේ ඒ copy එක සම්පූර්ණයෙන්ම Pro version එකට convert වෙනවා. ඉතින් මේ විදිහට ඔයාගේ home version එක Pro එකට ලේසියෙන්ම convert කරගන්නත් පුළුවන්. ඉතින් Pro Home කියලා ලොකු වෙනසක් නැහැ. ඔයාට OEM keys purchase කරන්න පුළුවන් නිසා ඉතා අඩු මුදලකට මේ Windows activate කරගන්න පුළුවන්. ඉතින් example එකක් විදිහට keys fan වගේ website වලින් ඔයාලට හැකියාව තියෙනවා ඉතාමත් අඩු මුදලකට keys purchase කරලා ඔයාලගේ Windows එක activate කරගන්න. ඉතින් මම විශ්වාස කරනවා අද content එකෙන් Windows Home version එක සහ Windows Pro version එක ගැන වෙනස ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. සමහර විට මම අද කතා නොකරපු වෙනස්කම් ඇති. ඔයාලා දන්න ඒවා අනිවාර්යෙන්ම comment section එකට add කරන්න. ඒ වගේම තමයි මම සාමාන්‍යයෙන් typical user කෙනෙක්ට අවශ්‍ය වෙන features ටිකක් විතරයි කතා කරේ. ඒ කියන්නේ business handling පැත්තට යද්දි ලොකු corporation දක්වා මේ Windows OS එක use කරද්දි මේවා ලොකු වෙනස්කම් වෙනවා. මම අද කතා කරේ සාමාන්‍ය user කෙනෙක්ට වැදගත් වෙන දේවල් ටිකක්. ඉතින් අයිතලුත් content එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්. I wanna be the greatest. Everybody on the fake shit. I look around and feel like everybody is the fakest. I make this every day and I'm impatient. Hoping one day I blow up from the basement. Statement, the top is so vacant. I don't hear shit that I think is amazing. Waiting for my day when I'm playing sold out shows for 1,000 faces. Hey, give me that crown. Get in my way and to be put down. It ain't your place, no, this my